Yo boys, welcome back to the SLR Neon White YouTube channel කියලා මචං පිළිගන්නවා. අදත් අපේ YouTube channel එකෙන් එන සුපිරිම සුපිරි වීඩියෝ එකකට. ඉතින් මචං වීඩියෝ එකට යන්න කලින්ම කියන අපේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම අපේ channel එක subscribe කරන්න මේ වගේ සුපිරිම සුපිරි වීඩියෝස් ඉස්සරහට මුලින්ම ඔයාලට බලා ගන්න පුළුවන් එතකොට. ඉතින් මචං අද වීඩියෝ එක ගෙනාවේ උඹලට පේනවාද යාළුවොත් එක්ක සෙල්ලම් දාන්න පුළුවන්, ගිෆ්ට් දාන්න පුළුවන්. ඔයාලා මේන් ඇකවුන්ට් එකට මේක ගිෆ්ට් දාන්න පුළුවන් කිව්වට මචං මේන් ඇකවුන්ට් එක නෙමෙයි, මේක වෙනම Free Fire Popsy account එක. මේක ඇකවුන්ට් බෑන් වෙන්නේ නෑ. ඔන්ලි ටයිම් වලට වෙන ඇති ඕන තරම් ලෙවල් දාන්න පුළුවන්, ලයික් දාන්න පුළුවන්. එතකොට පූජා පාස්ද, එලයිට් පාස්ද මොනවත් මචං කිසිම ප්‍රශ්නයක් නෑ හරිද? ඕන දෙයක් උඹලට දාගන්න පුළුවන් හරිද? හැබැයි මචං මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා, මේක ඩවුන්ලෝඩ් කරගන්න තියෙන ලින්ක් එක මචං මං දාන්නේ මගේ WhatsApp channel එකට හරිද? ඒක ලින්ක් එක මං ඩිස්ක්‍රිප්ෂන් එකේ අනිවාර්යයෙන්ම දාලා තියෙනවා. එතනින් මචං ගන්න. ඊට පස්සේ මචං කරන්න තියෙන්නේ මං දාන WhatsApp channel එකට ඒ ලින්ක් එක මචං ඒක ඔයාලට ඇවිල්ලා නැත්තම් මට WhatsApp message එකක් දාන්න මං ඒත් දෙන්න. මෙහෙම දෙයක් තියෙනවා මචං, මේක හදාගද්දි මචං උඹලට මේක හදලා ඕපන් වෙද්දි Telegram එක ඕපන් වෙනවා නම් ඔයාලා ෆෝන් එකේ ඩිවයිස් එකක් ඒක හදාගන්න කියලා තමයි Telegram එකට ජොයින් වෙන්න කියන්නේ. දැන් මචං මගේ අනිත් ෆෝන් එකෙන් මං බලද්දි මචං ඒකේ Telegram එකට ජොයින් වෙනවා හරිද? මේ ෆෝන් එකෙන් කරත් Telegram එකට ජොයින් වුණේ නෑ හරිද? ඊට පස්සේ මං තව ෆෝන් එකෙන් try කරා. ඒකෙත් මචං Telegram එකට ජොයින් වෙනවා. ඊට පස්සේ මචං මං කරේ ඉතින් මේකට හදපු එක මචං මං හිතන විදිහට මේකේ RAM එක තමයි ප්‍රශ්නේ වෙන්නේ. මගේ මේ ෆෝන් එකේ RAM එක නම් ටිකක් වැඩි, ඒ නිසා වෙන්න ඕන. මේක නම් 6 GB තමයි RAM එක. ඉතින් ඒ නිසා මං හිතන්නේ මේකට හරි ගියේ මචං. අනිත් එකේ දෙකේම 4 GB තමයි තිබ්බේ. අපි බලමු දැන් මේක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මචං මගෙන් ලින්ක් එක ගත්තට පස්සේ මේ විදිහට ඔයාලා ඩවුන්ලෝඩ් කියලා එකක් තියෙන්නේ. ඒක ඉන්ස්ටෝල් දෙන්න. ඊට පස්සේ මේ විදිහට ඩවුන්ලෝඩ් වෙනවා VIP server කියලා. ඊට පස්සේ මචං පොඩි වෙලාවක් යද්දි මෙන්න මේක ඔබන්න ඔයාලා. ඉතින් මචං ඊට පස්සේ කෙලින් මේ විදිහට ඉන්ස්ටෝල් කියලා කෙනා දන්නවනේ මචං උඹලා මං කලින් කියලා දෙනවා මේ කොළ පාට පොප්සි සර්වර් එකක් තියෙනවා තමයි හරි ඒක හරිද? මේ කොළ පාට එක මෙන්න මෙතන ඉන්ස්ටෝල් දෙන්න. හරිද? ඉන්ස්ටෝල් දෙන්න මං කරලම් පෙන්නන්නේ ඒකයි. මචං ඉන්ස්ටෝල් දුන්නු ගමන් මචං මේ විදිහට තමයි එන්නේ මචං. ඉතින් ඔතනින් ඕපන් දෙන්න. මචං ඔහොම ඕපන් වෙද්දි ටෙලිග්‍රෑම් එක ඕපන් වෙනවා නම් තමයි මචං මං කලින් කිව්වා වගේම මේකේ ඔයාලගේ RAM එක 4 GB වලින් වැඩි වෙන්න ඕන මචං හරිද? මේක කියන්නේ සුපිරිම එකක් හරිද? ඒ නිසා හරිද? මචං ඉතින් තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න කියලා කියන්න තමයි ආයෙමත් තියෙන මගේ උන් සෙට් එකම. ඇකවුන්ට් එකක් ගන්න හරි නැත්නම් විකුණ ගන්න හරි ඕන නම් ඒත් WhatsApp channel එකට තමයි ඔක්කොම දේවල් දාන්නේ. ඒකටත් join වෙන්න අනිවාර්යයෙන්ම හැම එකටම join වෙන්න ඕනේ. ඉතින් මචං දැන් මේ විදිහට ඔයාලට guest account එකක් හදන්න තමයි එන්නේ මචං. guest account එක හදලා ඉවරලා එන්න තියෙන්නේ. මං හදපු නිසා නිකම්ම මචං එනවා හරිද ගේම් එකට. ඉතින් තප්පර දෙකක් ඇතුළත උඹලට පොප් සර්වර් එකක් හදන්න පුළුවන්. මේක VIP pop server එක. 4 GB වලින් උඩ ෆෝන් විතරක් මේක try කරලා බලන්න මචං. මං ඉස්සරහට කියන්නම් 1 GB 2 GB හදාගන්නත් මගේ උන් සෙට් එක නම. ඉතින් මචං අදට මං මේ වීඩියෝ එක ඉවරයක් කරන්න තමයි හදන්නේ. මේ වගේ වීඩියෝ ඉස්සරහට ඕන නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් මගේ උන් සෙට් එක අදට මම යනවා. හැමෝටම ජය වේවා, බයි බයි.